මధుසි මොකද්ද ඔයාලට කියන්න දෙනවා කිව්වේ? මෙන්න මේ අපේ ජර්නි එක මුලදී පොඩ්ඩක් අවුල් කැම් එකකින් වීඩියෝ කරේ. ඒක නිසා මුල් ටික බලලා වැඩක් නැති වීඩියෝ එකක් කියලා ස්කිප් කරලා යන්න එපා. අන්තිම වෙනකන් රැඳී සිටින්න. මොකද අන්තිම ටික සුපිරියත් තුළ සුපිරි ෆෝන් එකකින් වීඩියෝ කරනවා. අන්තිම ටික තවත් රසවත්. ඒක තමයි. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි කියන්නේ මේ හරි හරි. ඔයාලට කියන්න ඕන නේ ඒක නේ. ඔව් ඔව්. ස්ක්‍රිප්ට් නෙවෙයි. ඔව් ඔව් ඔව්. මට හිතුණා ඒක කිව්වේ. මේක මොරටු ආ අන්න අතන තියනවානේ මොරටුව කියලා. ඉන්ට් බං එන්න. නෑ නෑ. ලස්සන ෂොට් එකක් ගන්න පුළුවන්. කොහොමද පේන්නේ ලස්සන? හැබැයි ඔච්චර ඔච්චර දුර ඇහෙන්නේ නැති වුණා ලංකාවේ. උඩ උඩ කෑල්ල පෙන්නුනාම ඇති. ආ උඹ ඉඳගනින්. උඹත් මෙතන. වරෙන් වරෙන්. වරෙන්. පේනවා අපි දෙන්නම. ඔව්. වීඩියෝ වෙනවද? ඔව්. Good morning. Good morning gamers. අපි මේ අර ගාල්ල යන ගාල්ල කොහෙද යන්නේ? ගාල්ල තමයි. ගාල්ල තමයි. ගාල්ල යන්න තමයි හදන්නේ. දැන් මොරටුවෙන් යන්න ඉන්නේ අපි තුන්දෙනෙක් තමයි. විමන් ඉන්න. අදුස් ඉන්නවා කැමරා තමයි. මොනවද කියන්නේ? පොඩ්ඩක් නර්වස් වගේ. ආ, පළවෙනි වතාව. පළවෙනි වතාව මොකක්ද? කැමරාව දිහා කතා කරනවා. ආ. පළවෙනි වතාව ගාල්ල යන එක නේද? මොකද ගාල්ල යන නෑ උඹ ගිහින් තියෙනවද? ගාල්ල. ඔකේ. කොල්ලා එක්ක ගිහින් තියෙනවද? කොල්ලා එක්ක ගිහින්. කොල්ලන් ගෙදර ගිහින්. උඹ උඹ ගිහින් තියෙනවද? ඔව්. තමයි කියන්නේ. අපි ඉතින් මොකද හිතෙන්නේ ඉතින් අද? කොහොමද ඔබ? ඔව් වහිනවනේ. ඔව් නේ පොඩ්ඩක්. උදේට වහිනවා. පේනවා පේනවා. නෑ නෑ. මధుස. මේක බලන ගෑනු ළමයින්ට මොකද්ද ඔයාලට කියන්න තියෙන්නේ? මගේ WhatsApp number එක දාන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ. ටින් ගාලා එතන ස්ක්‍රීන් එකේ. මෙතන උඩින් වැටෙනවා. සිරාඩෝ දාන්න. ඔව් දාන්න. Instagram ID එකක් දාන්න. ඔව් ලොකු මාමා මැසේජ් එකක් දාන්න එහෙම ලැජ්ජ වෙන්න එහෙම එපා. අපි අම්බලන්ගොඩින් බැස්ස දැන්. දැන් අම්බලන්ගොඩ අපේ යා කොල්ලෙක්ට ඕන වුණා මේ බැනියන් දෙක යට ඇඳුම් දෙකක් ගන්න. ඔව්. ඒ යට ඇඳුම් දෙක ගන්නකම් අපි එළියටලා ඉන්නවා බෑග්. ඔව්. කොල්ලන්ගේ බෑග් තියාගෙන ඉන්නවා. මාවත් පෙන්නන්න. ආ උඹ අත් දෙකෙන් තියනවද? මේ හරි නවත්තගෙන අමාරුයි. අපි දැන් ඉන්නේ අම්බලන්ගොඩ. දැන් දකුණු ලකේ ඉන්නේ අපි. මේ මෙතනින් පස්සේ බැන්නම අපේ බෝඩර් එකයි සද්ද දාන්න බෑ. මේක අපේ බෝඩරේ. මේක මේ ලියන්දෙලා බෝඩරේ. මේ වීසා සහ මේ විදුරාලා බෝඩරේ. හික්කඩුව පූස පැන්නට පස්සේ අපේ බෝඩරේ තියෙන ඊට පස්සේ සද්ද දාන්න බෑ. වීසා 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 මෙයාගේ ඇප්‍රූව් වුණා. මෙයා කොහොමත් ඇප්‍රූව් වෙන්න දෙයක් නෑ. තියෙනවනේ උඩ බාගේ අඩුවේ. ඔව්. මේ බාගේ බාගේ ටික. බාගේ වීසා එකක් තියෙනවා. මෙයාගේ වීසා එකට පොඩි ප්‍රශ්න වගේක් ආවා මේ පින් වල හින්දා. මේ කොළඹ එක්කෙනාට අවුලක් නෑ. පොෂ් එවුන්ට දෙනවා. පොෂ් එවුන්ට වීසා ඇප්‍රූව් වෙනවා. එයාට පොඩි ප්‍රශ්නයක් ආවා අලි ඉන්න පැත්තනේ. ඔව්. ඒ කියන්නේ අලි පුරුදු නෑ දකුණට. හින්දා කරවලේ යන්න සිට තියෙනවා. ආ මං බෑග් ගන්න නෑ. නෑ නෑ අපි සාධුකාරයක් දීලා යන්න. එහෙනම් යන්න මේ ඔයගොල්ලෝ. ටටා පැටියෝ. පස්සෙන් මං අපි එන්නම්. යනවා එහෙනම්. යාළුවනේ මොකද්ද බං මේකට කියන්නේ? තල්පේ නැචරල්. ආ තල්පේ. තල්පේ නැචරල් නැචරල් පූල්. නැචරල් pool එකට ඇවිල්ලා ඉන්නේ. නාන්න විදියක් නෑ. මෙතන වල මෙතන නෑ වල. වල බහිනවා නම් මෙතන තමයි. නාන්න විදියක් නෑ. ගාල්ල ගැන ඔයා ගාල්ල ගැන මොකද හිතන්නේ? Say something. Can you say something about Galle? සුපිරි මිනිස්සු ඉන්න දිහාවක්. Goal. ගාල්ල ගැන සුපිරි මිනිස්සු ඉන්න දිහාවක්. සුපිරි ආගන්තුක සත්කාරය තියෙනවා. කෑම සුපිරි, පරිසරය සුපිරි, දැන් සෞම්‍ය පරිසරයක් තියෙනවා. ප්‍රශ්නේ නෑ. No surprises. You mean? ඒ කියන්නේ next plans මොනවද? තව Next plans අපි කොටුවේ, කොටුව කියන්නේ ගාලු කොටුවට යන්න හදන්නේ. වීඩියෝ එකෙන් බලමු කියපන්. වීඩියෝ එකක් නම් ගත්තෙත් නෑ හැබැයි මේ කමක් නෑ මේ. වීඩියෝ එකෙන් බලමු අපි ඉස්සරහට ගාලු කොටුවට ගිහිල්ලා පොඩි වැඩ වගයක් කරන්න ඉන්නේ. මේ එහෙම තමයි සිද්ධ වෙන්නේ. ඔව්. ඒක නෑ පොඩ පොඩ එනවා. කොල්ලෝ ඉතින් අමාරුයි ගන්න. ඌ නම් ඌ දැන් කෙලින්ම කපුගේ වදින්නේ. ආයුබෝවන් යාළුවනේ. අපි ගාලු කොටුව මැද්දේ ඇවිදින ගමන් ඉන්නේ. This is Galle boys. Galle ගැට්ට එක්ක තමයි ඉන්නේ අද. මේ ඉන්නේ අපේ ඩ්‍රයිවර් මහත්තයා. අපේ පරිස්සමට එක්කන් ආපු අපේ ඩ්‍රයිවර් මහත්තයා. කෝල් එකක්ද? අර ලයිට් සෙට් එක. ඈ? අර ලයිට් සෙට් එක මැද ටක් ගාලා ගිය ෆොටෝ එකක් ගන්න. මේ මෙතන අපි ගැහුවා එදා ෆොටෝ. මෙතන වැඩි මිනිස්සු එන්නෙත් නෑ. මේ පැත්ත යන්නේ කොහටද යන්නේ? Good morning gamers. අපි දැන් කන්නැලිය යන්න වාහන නවත්තලා තියෙන්නේ. අඳුරන එක්කෙනෙක් ඉන්නවා. අඳුරන එක්කෙනෙක් ඉන්නවා පෙන්නන්න. මේ අඳුරන. ගොඩක් කට්ටිය ඉන්නවා. විසේ කුරුට්ටා ඉන්නවා. තව කවුද ඉන්නේ? විමන් ඉන්නවා. මිනොන් රෙඩ් මාක් ඉන්නවා. ගොඩ දෙනෙක් ඉන්නවා. යාළුවොත් ඉන්නවා මාත් එක්ක. දම් රජින හම්බුණා කිව්වේ. දම් රජින හම්බුණා. දැන් ෆොටෝ එකක් ගහනවා දම් රජින ඉස්සරහ. අර වීඩියෝ. මෙතන තියෙනවා දොළක්. අම්මට උඩ මෙතන නාන්නත් පුළුවන්. මේ වතුර හෙල්ලෙනවා පේන්නේ නෑ මෙතන. මම හිතුවේ වතුර වැඩි වෙයි කියලා. වැස්ස හින්දාද? වතුරට වැටුනොත් තමයි කැළවෙන්නේ. දැන් මෙතන යන යන කට්ටිය බැහැ. ඒක අවුලක් නෑ. ලැජ්ජයි. අහල යන්න ඕන උඩ නාන්න පුළුවන් මං කාලෙකින් ආවෙත් නෑ නාන්න දෙන්නේ නැති නෑ නාන්න අපි ආපු වෙලාවට නාන්න තුන තියෙනවා. උඩ අර බන්ට් එකේ නේ උඩ බන්ට් එක. මේ එහෙනම් මේ මෙතන ඔය කියන්නේ නාන්න තැන වෙනම හදලා තියෙනවා. හද ඌ බන්ට් එක හදලා තියෙනවා. එහෙනම් අරන් කකුල මේ උල්සා මේ එහෙනම් ගේමු එහෙනම්. ඒක නෑ බං. පොලිතින් බෑග් එකේ තියෙන බෑග් එක දාන් ඉන්නනේ කාගේ හරි. බෑග් එකක්. What's up gamers? මෙතනට ඇවිල්ලා නාන්න. අපි දැන් හයි මොකද්ද මේ හයි කියන්නේ නෙමෙයි නේද? නම් බං අරන් යන එක කියලා ගියමු ඉතින්. අවුල් නෑ ඇවිදින්න තියෙන්නේ. කැලේ කැලේ අස්සෙන් යන්න පටන් ගත්තා. ගයිඩ් වෙන්න. ගයිඩ් කෙනෙක් ඉන්නවා. රුපියල් 900ක් දීලා ගන්න. ගයිඩ් කෙනෙක් ගන්න ඕන 900ක් දීලා. එයා යනවා කියලා ගෙන. මේ ගයිඩ් ලා නැතුව යන්න බැරි දෙයක් පුළුවන්. හොරෙන්. කැලේ වටේ වටේ පනින්න ඕනේ. කඳු ආයේ පීනමින් යන්න ඕන. අලුත් දේ ඉගෙන ගත්තා. අලුත් දේ ඉගෙන ගත්තා. කවදා? වතුර නැති. ඒක නෙමෙයි බං අලුත් එක තමයි. ඇලයි දොළයි අතර වෙනස. ඇලයි දොළයි අතර වෙනස කියන්නේ. පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. විමන් ඇලයි දොළයි වෙනස මොකද්ද? ඇල කියන්නේ ස්වභාවිකව හැදිච්ච දෙයක්. පක. අනිත් පැත්ත. කියපන්. ඇල කියන්නේ මිනිස්සු හදපු එකක්, දොළ කියන්නේ ස්වභාවිකව හැදිච්ච එකක්. අන්න අද අලුත් දෙයක් ඉගෙන ගත්තා. මේ ඉන්නේ ගැට හොඹු කටුස්ස හෙවත් කරමල් බෝධිලිමා. මේ ඉන්නේ ගැහැණු සතා. ගැහැණු සතා කැතයි. පිරිමි සතා නම් ලස්සනයි. මේ පැත්තේ ඉන්නවා පිරිමි සතා. බෝධිලිම කියන්නේ අර රෑට කෑ ගහන එකද? ඔව්, ගැට හොඹු කටුස්ස කියලාත් කියනවා මෙයාට. හම්ප්ලස් ලිසඩ් කියන ඉංග්‍රීසි වචනේ. අර ඉන්නේ පිරිමි සතා. සින්දුවක් එහෙම දාපන් අර. කොහොමද? අපි පා වෙන ලෝකේ. අර ඒ කියන්නේ වීඩියෝ එක මැද උඹ එහෙම තියෙන්න ඕනේ යම. මියුසික් එකක් එක්ක. අඩෝ මං ඉතින් මට මතක් වෙන්නේ නෑ ඌවම. වීඩියෝ එඩිට් කරද්දි. කිව්වම මේ වගේ එහෙම එහෙම එකපාරට අර සින්දුවක් එක්ක පොඩි කෑල්ලක් දාලා. කඳු යායති. ආපහු ඒක දාන්න එපා. උඹ ඇත්ත ඒක. අනේ මට තේරෙන්නේ නෑ විමන්. උඹ මට එඩිට් කරලා දෙනවද? මං එඩිට් කරන්න දන්නේ නෑ. මම නිකන් අදහස් දෙන්න නම් දන්නවා. එඩිට් කරාට පස්සේ කුල කියන්න දන්නවා. ඔව්. අඩෝ මේ එහෙම සෙට් නෑ වා. ක්‍රිටිසිසම් තියෙන්න ඕනේ තිබ්බා ඕන දෙයක. ඔව් ඉතින් මට එහෙම දුකක් නෑ මොකොත් එහෙම. උඹ අවුලෙන්නේ කියන්නේ ඔය ඉතින්. නෑ. නැත්නම් මොකද? නෑ නෑ එහෙම එකක් නෑ. කඳු පීරමින්. මොකද්ද මේකට කියන්නේ විදුෂාන්? මොකද්ද මේකට කියන්නේ? ආ ගුහාව. ගුහාවට යන්න යන්න. සුචික කියන්න මොනවා හරි. God damn. වැඩි සයිස් නෑ. සඳක් වෙලා මනරම්. කලිසම නමා ගන්න වෙනවා වවුල් ගඳකුත් එනවා. ටෝච් එක ගහමු. හොම්බ ඇවුනොත් නම් කෑලි කුඩු වෙනවා. මේක ඇතුලේ නම් පේන්නේ නෑ නේ. තේරුමක් නෑ නේ මේක ඇතුලේ. වීඩියෝ වල. පේන පේන රෑට ඔය. සිරාට? වද්දි වදින්නේ. අඩෝ පේන්නේ නෑ බං මෙලෝ සංකාරය. මේ අඩෝ මාරයි බං. Wow. නෑ. උඹ පලයන්. දැන් Are you okay? Are you okay, my friend? ගුහාව වටින් ගිහිල්ලා ආවේ. සුපිරි එක්ස්පීරියන්ස් එක. කරුවලයි. දොළ පාරක් තියෙනවා. තව නැත්තේ. සීතලයි. සීතලයි. මම නම් ඉතින් උඹව තමයි දැක්කේ කැමරා එක අල්ලලා. බය හිතුණා. අඩෝ සමාව වෙන්න. උඹට මං හින්දා එක්ස්පීරියන්ස් එක ගන්න බැරි වුණා. ආයෙ විඳින්න නෑ කැමරා එකක් අල්ලන් ආවා. ආයි කියන්නේ නෑ බං. උඹට ආයි කියන්නේ නෑ මොකොත්. ඒ හතිනවා ඒ කියන්නේ. අඩෝ මෙන්න. Refill. It's time to refill. තියෙන ටික අහලා පුරව ගන්නවා. අඩෝ මරු බං ඒක. එතකොට වතුර ටිකේ ආ උඹටත් මේ හොඳ එකෙක් හම්බ වෙන එක විතරයි. යන් යන් දමිත් what the fuck? ඇල්ල ගාවට ලං වෙලා ඉන්නේ. කොහෙද කියලා ඇල්ලේ නම නම් දන්නේ නෑ හැබැයි. අනගි මරුණ ඇල්ල අනගිමල ඇල්ල කියලා ප්‍රසිද්ධ වෙලා තියෙනවා. මේක පටන් ගන්නෙ මීට කිලෝමීටර් 10ක් විතර උඩ ඉඳලා. ඕවිටිහේන කියන වගුරු බිමේ. ඇල්ලේ මේ වතුර අඩු වෙලා තියෙන්නේ. වතුර වැඩි වුණාම දිය ඇල්ල මෙන්න මේ වගේ. මට මෙන්න මේ වගේ වතුර වැඩි වෙනවා කැලේ ඇතුළට 6 භාගයක් විතර වැස්සොත්. මේ වගේ වැඩි වෙනවා. සයිස් ඔක්කොම වෙනවා. නදීක ගුරුගේ වැටුණ ඇල්ල. නදීක ගුරුගේ වැටුණ ඇල්ල. නදීක වැටුණ ඇල්ල මොකද්ද නදී? අනගි ඇල්ල බං. ආ අන. අනගි මල, අනගි මල. අනගි මල ඇල්ල. ඈ අනගි මල ඇල්ල. ආ අර කෑ ගහන එකක් කරමු. එපා නේද? සත්තු බය වෙන්නේ. සත්තු බය නෑ. නෑ හයියෙන් නෙමෙයි. නෑ නිකන් කෑ ගහන්න නේද? සත්තු බය කොහොමද? කොහොමද? 1 අපි කන්නෙලි ඇවිල්ලා ඉන්නේ. අපි කන්නෙලි. අපි කන්නෙලි. නෑ ඊයේ එකක් තමයි. අපි කන්නෙලි. ඊයේ කන්නෙලි. 1 අපි කන්නෙලි. අපි කන්නෙලි ගියේ. කන්නෙලි. 1 2 3. අපි කන්නෙලි ගියේ. ඒකනේ බං කරන්නේ. නිකන් අර තමන්ගේ නම අර වීඩියෝ කරලා දානවා ඒක. ඒක දාන්න. වීඩියෝ කරලා දාන්න. තමන්ගේ නම නැතුව නිකන් අමුතුම නමක් දැම්මම තමයි. තමන්ගේ නම නැතුව අමුතුම නමක්. බලමු දැන් හසී කියන එක සර්ච් කර ගමන් එන්නේ වෙන වෙන බයි. අර ඉන්දියාවේ හසී සින්දු එන්නේ. හසී බංග ඔව් හසී බංග එන්නේ. නෑ හරියන්නේ නෑ. එතකොට මොකද්ද අනේ බං ඉතින් බං ඉතින් දැන් මාරු වෙන්නේ ඒකනේ බං. එළිය ඉඳන් ඉන්න කෙනාට තමයි තේරෙන්නේ මේකේ වැරද්දක් තියෙනවා කියලා. හා හා. උඹ පිළිගනින් අපි කියන්නේ. මම ජාතිම කට්ටිය ඉන්නවා. ඔව් දැන් බලපන්කො මුන්. ඒක පොඩ්ඩක් දිලු බීට්ස් එහෙම උඹලා වගේ යාළුවෝ නැතුව ඇති. දිලු බීට්ස්. ඉතින් උට දැන් උට උඹලා වගේ යාළුවෝ නැතුව ඇති දැන් මට ඉන්නවා වගේ. හරි හරි උඹ නම් කියා. නෑ නෑ හරි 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 ඉතින් හරි. පෝ ඉන්සිකියර් ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් වගේ නේ නිකන්. එතකොට මට මේ කෙල වෙලා තියෙන්නේ මගේ YouTube channel එකේ නම හින්දා. ෆයිනල් කන්ක්ලූෂන් එක. ඈ? පොඩි චැනල් එකක් නම් එන්නේ නෑනේ යහළුවේ ඉතින්. හසී කියන වචනේ බං දැන් හින්දි වල ගොඩක් තියෙනවා. සඳ නැති රෑක මං ආදරෙන්. දෙක පෙන්න. දෙක වෙන්න. අන්නේ අලිය. මොකද යන්නේ? මං කරේ අහනවා බං. ඇයි කියලා අහගෙන බලන් ඉන්නේ. ඇයි කියලා අහනවා. අන්නේ අලිය. එහෙම ලියන්න දැන් නම් දාපු හැටි කිව්වා. එහෙම ලියන්න දැන් ඉන්නවද නෑ? මේ ගස් එකක් හැම එකම නොඉඳුල්. අන්නේ අලිය ලියන්න දැන් ඉන්නවද නෑ? මේක තිබ්බොත් තමයි. අන්නේ අලිය තිබ්බොත් තමයි. මොකද දැන් ප්‍රශ්නේ? උන් ඒක දාන්න එපා මොන. නේද ආ? ඒක දාන්න එපා. සංසාරයේ මා ආයෙ මුලින් මුලින් මුලින්. හමු වී තියේ දෝ දෑසේ හිනාවේ මා මත් වුණා දෝ. ඊට පස්සේ ඉතුරු කියන්නේ අර කියන්නේ. ඔබ හමුවුණේ මා ගම් තීරයේදී මේ මල් තුරුල්ලේ. ඔබේ මල් කිරිල්ලි මා සිනා. මොකද සිනා නගියද? අද රෑ වුණාවේ හෙට එළි වුණාවේ මිහිරේ යලි හමු වේදෝ. දෙවෙනි කැල්ල එක ඇති. නාන්න ආවා. ගිනි දිග පොජ්ජ. ගිනි දිග පොජ්ජ. ඒ මගේ නෙමෙයි. දැන් අපි යන්න හදන්නේ දවල් කෑමට. ඔව් දැන් නාලා ඉවරයි. නා ඉවරයි. වෙලාව 2:51යි. අම්මට කෑම තමයි ප්‍රශ්නේ. 2:51 කන්න යන්න. කෑම සොයා යන. කන්න තැනක් හොයාගෙන යන්න තමයි හදන්නේ. අපි දැන් නාලා යන ගමන් ඉන්නේ. කෑ ගහපන්. අනේ ඉන්න. අනේ යන්න එපා. මොකද්ද කරන්නේ? ඌ යනවා යන්න ලෑස්ති වෙනවා. දැන් ඔක්කොම වැඩ ඉවරයි. ට්‍රිප් එකේ අවසානයේ සනි අනේ සනි රුවන් වෙනවා. යන්න තමයි තියෙන්නේ දැන්. ට්‍රිප් එකේ වැඩ ටික ෂෙඩියුල් කරමු වැඩ ටික ඉවරයි. අන්තිමට මොකද්ද කියන්නේ? එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු. Goodbye. Like කරන්න කියලා කියන්න නේ මං කාටවත් කියන්නේ නෑ නේ එහෙම සාමාන්‍යයෙන්. ලයික් කරන්න එහෙනම් ඈ. ලයික්. Yay! Bye. Subscribe please. Subscribe please guys. උඹලා අපිට මේකට සල්ලි දීපන්. ඔව්. උඹලා ඇඩ් දාලා දෙනවා. කරන්න කියන්නේ කියලා. සබ්ස්ක්‍රයිබ් කරන්න. උඹලා සබ්ස්ක්‍රයිබ් කරලා තින්නේ. ඔව්. කරලා දෙන්නේ. ඔක්කොටම කලින් ඒක කියපන්කෝ. අපි කරලා දෙන්නේ. කරලා නෑ කියන්න එපා..